මෙතන ඇතුලේ. මම RPG දෙක තියෙනවා, T56 තියෙනවා, බෝම්බ හතරක් විතර දාගන්නවා, RPG තුනක් ගහන්න එනවා. කොහොම හරි මං ෂොට් තුන හතරක් ගැහුවා. එච්චරයි මට මතක. මට ස්නයිපර් ෂොට් එක වැදුනේ මීටර් 850 දුර ඉඳලා. මෙන්න මෙතනින් ෂොට් එක ගිහිල්ලා මෙන්න මේ පැත්ත කඩාගෙන ගියේ. අත දාන්න පුළුවන් වගේ වලක් තිබ්බ ඔළුවේ. මේ ඈ මේ වැල්ල තිබිලා තියෙන්නේ. මෙන්න මෙතනින් තමයි හුස්ම ඇදිලා තියෙන්නේ. අවුරුද්දක් විතර මේ ඇහැට ඇහැ මෙහෙම වහනවා, ඇහැ ඔක්කොම වහනවා මැහුම් දාලා. මේ ඇස් වාට්ටෙම ඇහැට විතර ග්‍රේන් 47ක් 48ක් කළා සී නැති කරලා. මේ අත මෙතනින් නැමෙන්නේ දිග ඇරෙන්නේ නෑ. දණියෙන් පල්ලෙහා කකුල පණ නෑ. දැන් ඔළුවේ හැදුවේ මෙන්න මෙතන ඉලයට අටක් වල බද්ද කළා මේ. මේ ඉලයට අටක් වල බද්ද කරලා තමයි ඔළුව හදලා තියෙන්නේ. මෙතනින් අල්ලපුවාම මෙහෙම මේ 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 ඉලයට ටික අහු වෙනවා. ඊට පස්සේ මේ කට හදන්න කියන්නේ මේ අර ඉන්ජෙක්ෂන් ගහනවා, මෙහෙම එකක් ගහනවා, මෙහෙම එකක් ගහනවා, මෙහෙම එකක් ගහනවා. හත් පාරක් අට පාරක් ගැහුවා පහ පහ විදිනවා. එක පැත්තට පහ මේ පැත්තට පහක් විදිනවා. එකකට යනවා ලක්ෂ දෙකමාරක් විතර. එකකට විදින එකකට. මේ මෙතනින් කැපුවා. මෙතනින් කැපුවා. මෙතනින් කැපුවා. මෙතනින් අත දාපුවාම කටින් එනවා. තුන් පාරක් විතර හැම අයින් කරා. මෙතනින් කපනවා, මෙතනින් කපනවා, මෙතනින් කපනවා. මේ තියෙන්නේ. 1 2 3 4 5. ඒ පහම කපලා තමයි මේක මෙතනින් කපලා මේ ඇතුළට ඔබන්නේ. ඉස්සර හිනා වෙද්දි හි හි ගාලා හිනා වෙද්දි කට ගොඩක් ඇද වෙනවා. දැන් චුට්ටයි ඇද වෙන්නේ. අවුරුදු එකහමාරෙන් තමයි සිහිය ආවේ. තවත් ඔබේ තියෙන ඉවර නෑ.